ජීවිතේ දවසක් එනවා අනේ එයා ළඟ හිටියා නම් හරි ආදරෙන් ඉන්න තිබුණා කියලා හිතෙන. ආදරේ කරන අය වෙනුවෙන් ජීවිතේ හැම තත්පරයක්ම ආදරේ කරන්න කාලය වෙන් කරගන්න. අපේ ජීවිතේට එක එක කාලවලදී එන මනුස්සයෝ ඉක්මනින්ම අපෙන් ඈත් වෙලා යන්නම යනවා. ඒ හමුවීම් බොහොම තාවකාලිකයි. සමහර වෙලාවට එයාලා අපි ළඟ හුඟක් ආදරෙන් ඉන්නවා. ඒත් එයාලට ඇති වුණාම යන්නම යනවා. අපෙන් ඈතටම යනවා. එහෙම වෙන්නේ ඇයි කියන ප්‍රශ්නෙට මං ළඟ උත්තරයක් නෑ. ඒත් අපි ආදරේ කරන අය අපි ළඟ ඉන්න කාලේ කෙටි වුණත් ඒ කාලේ දිග වුණත් අපිට කරන්න පුළුවන් හොඳම දේ තමයි පස්සෙ කාලෙකදි පසුතැවීමක් නොවන විදිහට ඒ අය වෙනුවෙන් අපේ කාලය වෙන් කරන එක. ඒ අය වෙනුවෙන් ආදරේ කරන එක. මං හිතනවා ඔයා වෙනුවෙන් මං හැමදාමත් කාලය වෙන් කරා කියලා. ඒත් ඔයාට ඕන වුණේ හැමදාමත් මගෙන් දුරට යන්න.